අයියෝ මේ ජස්ත අර්බන් නයිට්ස් තාම කෝල් එනවනේ. හැලෝ ආයුබෝවන් ෆාමස් ලැබ්. ඔව් සර්. මොරටුව පානදුර අතර ගොරකාන ඉඩම. ඒක නම් මේ වෙනකොට ඉවර වෙලා තියෙන්නේ සර්. ඒ හරියෙන්මද ලෑන්ඩ් එකක් බලන්නේ? අනිවාර්යයෙන්ම සර්. ඒ හරිය අපේ ලෑන්ඩ් එකක් ආවොත් සර්ට මැසේජ් එකක් දෙන්නම්. බොහොම ස්තුතියි කතා කරාට. ඔබට සුබ දවසක්. ගොරකාන ඉඩමට නෙමෙයිද කෝල් එක? ඔව් ගොරකාන ඉඩමට තමයි කෝල් එක. ඔයාටත් කෝල්ස් ආවද? මැනේජ්මන්ට් ටීම් එකට කියන්න වෙනවා ඒ හරියෙන් තව ඉඩමක් ගමු කියලා නේද? ගොඩක් කෝල්ස් එනවා නේද අපිට ගොරකාන ඉඩමට? ඔක්කොටම කෝල් ආවා. මොරටුවත් පානදුරත් අතරමැද ගොරකාන නගරයේ පිහිටි ප්‍රොමිස් අර්බන් හයිට්ස් ව්‍යාපෘතිය ඉවරයි කියලාද හිතුවේ? ඔව්. ප්‍රොමිස් අර්බන් හයිට්ස් ව්‍යාපෘතියේ පළමු වන අදියර බොහොම සාර්ථකව නිමා කරන්න අපිට හැකියාව ලැබුණා. හැබැයි පාරිභෝගිකයන්ගේ දැඩි ඉල්ලුම නිසාවෙන්ම ප්‍රොමිස් අර්බන් හයිට්ස් දෙවන අදියර මේ වෙනකොටත් අපි සංවර්ධනය කිරීම් කටයුතු ආරම්භ කරලා තියෙන්නේ. හැබැයි බිම් කොටස් 13ක සීමිත බිම් කොටස් ප්‍රමාණයක් තියෙන නිසාවෙන් පරක්කු වෙන්නේ නැතුව මෙන්න මේ දුරකථන අංකයට දැන්ම දුරකථන ඇමතුමක් අරගෙන ඔබේ බිම් කොටස කලින්ම වෙන් කරවා තබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් හැමදාමත් මව් බිමෙන් උරුමයක් හොයන ඔබට විශ්වාසනීය පොරොන්දුවක් ලබා දුන්නු ප්‍රොමිස් ලෑන්ඩ් ඩිවෙලොපර්ස් අපි සූදානම් දෙවන අදියරත් එක්ක ප්‍රොමිස් අර්බන් හයිට්ස් මේ දැවැන්ත ඉඩම් ව්‍යාපෘතිය ඔබට සමීප කරන්න. මව් බිමෙන් උරුමයක් හොයන ඔබට විශ්වාසනීය පොරොන්දුවක් රැගෙන ප්‍රොමිස් අර්බන් හයිට්ස් ව්‍යාපෘතියේ දෙවන අදියරත් සමගින් නොබෝ දිනකින් ඉක්මනින්ම අපි හමු වෙමු.